After 5 years on the East Coast, it was time to go home. Welcome to Los Santos Airport. Hello friends, welcome back to my channel. ඉතින් friends, අද play කරන්න යන්නේ GTA San Andreas normal edition එකේ. ඉතින් friends, ගොඩක් කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් අරන් ආවේ ගැම්මට. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ඉතින් මම මේක හෙන ගේමක් දීලා තමයි දාගත්තේ. ඉතින් සල්ලි දීලා දාගත්තේ නෑ. අපි ග්‍රැෆික් පොඩ්ඩක් වැඩි කරගමු, නැත්තම් අවුල්. බ්‍රයිට්නස් එක සුපිරියට දාගමු. විෂුවල් ෂැඩෝ එක ක්ලාසික් දාගමු. කාර් ඩිෆිෂන් මැක්ස් ඕකේ. මේ ටික හරියට තියෙනවා. ඉතින් ට්‍රැෆික් මෝඩ් ලොකු ටාගට් to 3M. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි ගැම්මට සෙටින් ටික හදාගත්ත. දැන් සුපිරියට තියෙනවා. ඉතින් අපි පළවෙනි මිෂන් එක ප්ලේ කරමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මම මෙතන ඉඳන් වීඩියෝ අරන් එනවා එක දිගටම. මට ගොඩක් කාලෙක ඉඳන් වීඩියෝ අරන් එන්න බැරි වුණා. ඉතින් අපි යන්න ඕනේ මේ CJ කියලා තියෙන අයිකන් එකට. අපි ටක් ගාලා යන්. ගැම්මට පාගනවා CJ. ගැම්මට CJ පාගනවා. ඉතින් සයිකලේ සුපිරියටම උඩත් පයින්න පුළුවන් අපිට. වීල් ගහ ගන්න පුළුවන්. අම්මට උඩ වීල් එක සුපිරියක් තමයි ඉතින්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මේ GTA San Andreas එකේ ආතල් සිද්ධි එහෙම එක එක ප්ලේස් එහෙම තියෙනවා. At least බලන්න. it was before I fucked everything up. මොකද්ද කියනවා ඉතින් අපි බලමු මෙතෙන්ට යන් බලන්න. ඒ මුගේ හැටි විතරක්. ඒ අන්න අර ඔළුව අලගත්ත මොකක් කියලාද දන්නේ නෑ. ඉතින් අපි බලමු. මුගේ ගෙදර හැඩි කළා වගේ පේන්නේ. ඔන්න ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් CJ ගේ අම්මගේ පින්තූරයක් තියෙනවා මෙතන. Stop it! What are you doing, Carl? Ryan, stop මෙයාට මොකක් හරි මතක් වෙනවා මං හිතන්නේ. Quit it. Moms are here. අම්මා ගැන මතක් වෙනවා ඉතින් කොල්ලට. You picked the wrong house, fool! Hey, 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 Big Smoke, it's me, Carl. Chill, chill. Big Smoke කෑ ගහනවා ඉතින් දාගෙන. වටපිටේ සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ඉතින් අපි වීඩියෝ එකක් කරද්දි තමයි ඉතින් සද්ද ඇහෙන්නේ. Hey, baby, you okay, man? Big Smoke ගේ මහත අම්බෝ. මුන් ඉතින් මොකද්ද කතා කරන්නේ? Hey, I don't know why this had to happen, but ආ මේ ටික ස්කිප් කරමු ඉතින් ගැම්මට. Yeah, that's cool. Nice car, Smoke. You know me. It's not cut. Keep the value in it. Keep it real. Sweet and Kendl තමයි මිෂන් එකේ නම ඉතින්. මේ ටිකත් ස්කිප් කරමු. මුන් ඉතින් ගැම්මට යනවා. Ballers, drive by, incoming. Oh, motherfucker, my car. අම්බෝ ඉතින් කුණු හරපත් කියනවා මදර්ෆකර් කියලා. ඉතින් Grab a bike and pedal. Either you ain't forgotten ඉතින් that. බයිසිකලේ මිෂන් එක තමයි තියෙන්නේ දැන්. ගැම්මට යන් බයික් එකේ. රයිඩර් අයියත් යනවා ගැම්මට. පාර මොකද්ද දන්නේ නෑ නේ friends. Things has changed around here. CJ, මුන්ත් එක්ක යන්න ඕනේ ඉතින්. How I get so bad? I thought this was family's turf. Yeah, it's Temple Drive family. We don't roll with them no more. අරුන් ටික එනවා ෆ්‍රෙන්ඩ්ස්, ඒ ටක් ගාලා යන්න ඕනේ අපි. අන් ෆ්‍රෙන්ඩ්ස්, වයින් වුඩ් එක තියෙනවා. ඉතින් අපි ඉස්සරහට මේකෙත් යන්න බලමු. අපි ඉතින් අතෙන්ට කොහොමත් යන් ටක් ගාලා. Move it. Shit, a Ballas car's onto us. Split up. ඉතින් මේ කල්ලිය නම තමයි බැලස්. ඉතින් ගැන්සියක් ඉතින් මේකටත්. මුන්ට ඉතින් ඉස්සරහට වැඩේ කනවා. ඉතින් අපි. මං මෙච්චර කතා කරන්නේ නැතුව ඉතින් I'm just a liability, CJ. මොනවාද මන්දා කියනවා තේරෙන්නෙත් නෑ. Back? Straight back into the game, right, dog? Wasn't this bad before you left? අනේ බිග් ස්මෝක් අයියේ කට වහගෙන යන්කෝ. කට වහගෙන යන්න බෑ ඉතින්. Bye, sugar. Bye now. අපේ සයිකල් ස්කිල් එකත් වැඩි වුණා ෆ්‍රෙන්ඩ්ස්. ගැම්මටම ඉතින්. You ciego or just stupido? වීලක් ගහගෙන පනිමු එහෙනම් මෙතන. හරි පැන්න. අපි ඉතින් CJ ගේ Grove Street home එකට යන්න ඕනේ. අපි මෙතනින් හරව ගමු. ඉතින් මට පාර හුරුයි මං මිෂන් එක කීප වතාවම ප්ලේ කරලා දිනවා. කොහොමද මේගොල්ලෝ එනකන් ඉමු. ටක් ගාලා එන්න අන්න යනවා රයිඩර් අයියෝ නෑ යනවා විද්දලා. You can't keep up with the fat man. අන්න අරුන් එනවා ඉතින්. හරි දැන් හරි. එනවා මෙතන මට මේව කරා. හොඳ වැඩේ උන්ට ඉතින් මං උන්ට මාට්ටුවක් දැම්ම ඉතින් ගැම්මට. ආවා එහෙනම් ගැම්මටම. I got with them motherfuckers though. Showed them niggas who's gangster. Ryder, nigga. So when you leaving, Carl? I ain't sure. Thought I might stay. Things is fucked up. Well, the last thing we need is your help. Ah, man, I won't let you down. I swear. Hey, we gonna call some hood rats and chill the hell out. You want some? I got a whole lot going on. I'm tired. I'll catch y'all later. Hey, yo, just drop in. We all hanging out. Yeah, and get yourself some colors, fool. And a haircut. It's embarrassing to be seen with you. Rider අයියා මොනවද කිව්වේ ඉතින් ගැම්මට? ඔන්න ඉතින් මේක තමයි අපේ සේෆ් හවුස් එක දැන්ට ඉන්නේ. ඉතින් අපි ඉස්සරහට වෙන ගේ. ඉතින් මේක තමයි ගරාජ් එක ගැම්මට. ඉතින් ගරාජ් එක තියෙනවා සුපිරියටම. ඉතින් මේකේ දොර තමයි. ඉතින් මේක අපිට නිල් පාට මාකින් එකක් වැටෙනවා. මිෂන් පාස්. ඉතින් රෙස්පෙක්ට්. ඉතින් සුපිරියක් තමයි ෆ්‍රෙන්ඩ්ස්. අපි මේක සේව් පාරක් දාගමු ගේ ඇතුළට ගිහිල්ලා. මේක තමයි ඉතින් අපි සේව් කරන තැන. අහල පහලින් සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා ඉතින්. අපි යම් මේ සේව් අයිකන් එකට. හරි ෆ්‍රෙන්ඩ්ස්, එහෙනම් අපි යම් පොඩ්ඩක් එළියට දැම්ම වීඩියෝ එක එන්ඩින් කරන්නත් බෑ. අපි බයිසිකලේ ළඟ ඉඳන් සුපිරි කැප්ෂන් එකක් ගමු. මේ හොඳයි. කෝල් එකක් එනවා ඉතින් ගැම්මට ඉතින් ආන්සර් කරන්න බෑ. දැන් මේ තම්බ්නේල් එකක් හදන්න ඕන ලස්සනට. එතන ඉඳන්. මෙතන හදමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අදට ගිහිල්ලා එන්නම්. ඉතින් මේක එපිසෝඩ් දෙවෙනි කොටසින් හම්බෙමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අදට ගිහිල්ලා එන්නම්. එහෙනම් කොල්ලෝ අපි ගියා..